මාචාර්ය මහින් මෙන්ඩිස් මාධ්‍ය ප්‍රකාශක බුද්ධි මණ්ඩපය මේ මොහොතේ අපගේ බුද්ධි මණ්ඩපේ නායකත්වය ඉහළතම නායකත්වය සමග මාචාර්ය ආනන්ද ජයවික්‍රම මහාචාර්ය ගීතානි බුලන්කුලම ආචාර්ය නේවිස් මොරායස් සමග අපි ඉතාමත්ම කාලෝචිත කාරණාවක් සම්බන්ධව කතා කරන්නටයි ආවේ. රටේ ජනතාව වෙනුවෙන් බුද්ධි මණ්ඩපය ප්‍රගතිශීලී ජනතා හිතවාදී ජනසම්මතවාදී සමාජ ප්‍රජාතන්ත්‍රවාදී ස්ථාවරයක ඉන්නා වූ මණ්ඩලයක් සංගමයක් සමගි ජනබල වේගේ බුද්ධි මණ්ඩපය ප්‍රතිපත්ති කාරණා පිළිබඳව ජනතාව ඉදිරියේ තමන්ගේ ස්ථාවරය ප්‍රකාශ කිරීම තමන්ගේ මූලික වගකීම කොට සලකනවා. දැන් මේ ආර්ථික පරිවර්තන පනත කියලා පනතක් මේ රජය නැවත වරක් ගේන්නට හදනවා. තමන්ගේ ප්‍රතිපත්ති ක්‍රියාවලිය තුළ හිතුවක්කාරී ලෙස ගෙනෙන පනත් වලින් එකක් විදියට අපිට පෙනෙනවා, කිසිම ජනවරමක් නැති ජනතා පරමාධිපත්‍යයට ගරු නොකරන කිසිම ආකාරයක සදාචාරාත්මක වගකීමක් නැති පාලනයක් රනිල් වික්‍රමසිංහගේ පාලනය කියන එක අපි දිගින් දිගටම මාධ්‍ය ප්‍රකාශ හරහා පෙන්නුම් කරන්න අවුදයයි. මේ රජය මේ පරිවර්තන ආර්ථික පරිවර්තන පනත ගෙන ඒමේදී අපි එක දෙයක් මූලික වශයෙන් මතක් කරන්නට ඕනේ. ඔවුන් තේරුම් ගන්නට ඕනේ පරිවර්තනය ප්‍රතිව්‍යුහගත කරණය වැනි ගාම්භීර සංකල්ප ගැන කතා කරන්නට පුළුවන්කමක් තිබෙන්නේ තමන්ට ජනතාව අනුමැතියක් දීලා තිබෙනවා නම් පමණයි. එහෙම නැතුව හිතුවක්කාරී ලෙස අත්ත නෝමතිකව පීඩාකාරීව ජනතාවගේ උගුරු දණ්ඩෙන් පහළට පනත් කෙඳුම්පත් අධ්‍යාපනය සම්බන්ධවද ආර්ථිකය සම්බන්ධවද ගෙන එන්නට එම තද කරලා පහළට යවන්නට පුළුවන් කමක් නැත කියන කාරණාව රනිල් වික්‍රමසිංහගේ ආණ්ඩුවට ඉතාමත්ම අවධාරණයෙන් යුතුව අපි ප්‍රකාශ කරනවා. වරමක් නැති රාජ්‍ය පාලනය හිතුවක්කාරී, ඉතාමත්ම පැහැදිලි හිතුවක්කාරී රාජ්‍ය පාලනයකට ව්‍යුහාත්මක වෙනස්කම් කරන්නට පුළුවන් කමක් නැහැ. ව්‍යුහය සමස්ත ක්‍රමයක ව්‍යුහය ගැන කතා කරන්නට පුළුවන් කමක් නැහැ. ඔවුන් කරන්නා වූ ව්‍යුහාත්මක වෙනස්කම් ඉතාමත්ම කෙටි කාලීනව ජනතාවගේ පැත්තෙන් බලන්නේ නැතුව තමන්ට ඌමනා ආකාරයට කරන්නා වූ වෙනස්කම්. ඒ විතරක් නෙවෙයි, මේ උදවියගේ රාජ්‍ය පාලනය සම්බන්ධව මූලධර්මය ජනතාව අනුමත නොකරන ලද අරගලයක් තුළිනුත් ප්‍රතික්ෂේප කරන ලද ආර්ථික සමාජ දේශපාලන සංස්කෘතික සදාචාරාත්මක චින්තනයක්. ඒක තමයි නව ලිබරල් වාදය. නව ලිබරල් වාදය කියන්නේ අතිශය දක්ෂිණාංශික ධනවාදී පැවැත්ම සඳහා ගෙන එන්නා වූ ප්‍රතිපත්තීන් පිළිබඳ විශ්වාස කරන්නා වූ දර්ශනය. නව ලිබරල් වාදී රාජ්‍ය පාලනයක ප්‍රතිව්‍යුහගත කිරීම, ඒ වගේම පරිවර්තන ක්‍රියාවලීන් ආර්ථිකය සම්බන්ධවද ඕනම දෙයක් සම්බන්ධව ඔවුන් සමස්ත වැසියන්ට ප්‍රතිලාභයක් ලබා දෙන ආකාරයට නොවේයි කරන්නේ. ඒ ඉතාමත්ම පැහැදිලි. තව දෙයක් තමයි මේ පරිවර්තන ක්‍රියාවලිය තුළ, මේ උදවේ විශේෂයෙන් ආර්ථික පරිවර්තන ක්‍රියාවලිය තුළ මේගොල්ලෝ ප්‍රතිව්‍යුහගතකරණය නමින් කරන්නා වූ හිතුවක්කාරී පුද්ගලිකකරණය සමාජ ප්‍රජාතන්ත්‍රවාදී ස්ථාවරය තුළ ඉන්නා වූ පක්ෂයක් විදියට සමගි ජන බලවේගය ඉතාමත්ම පිළිකුලෙන් යුතුව ප්‍රතික්ෂේප කරනවා. ලාභ ලබන ආයතන පවා පුද්ගලීකරණයට ලක් කරන්නට ටෙලිකොම් එක, රක්ෂණ සංස්ථාව වැනි ලාභ ලබන ආයතන පවා මොවුන් ප්‍රතිව්‍යුහගතකරණයක් නමින් පුද්ගලීකරණයට මේ අය තැන දෙන්නට යන්නේ ඔවුන්ගේ හිතුවක්කාරී හෙංචයි ගජමිතුරු සංග්‍රහය තුළ කරන්නා වූ ඒ වනචර පාලනය හේතු කොටගෙනයි. ඒ විතරක් නෙවෙයි, අවසන් වශයෙන් මම කියන්නේ මගේ සහෝදර කථිකාචාර්ය මහාචාර්යවරු මේ පිළිබඳව වඩාත් විස්තර කරાવી
IMF ක්‍රියාවලිය තුල මොවුන් IMF එකත් සමග හිතුවක්කාරීව කරන ලද ගිවිසුම් වලට ගරු කරන පාලනයක්ද රනිල් වික්‍රමසිංහගේ පාලනය? ඔහු මූල්‍ය කළමනාකරණය සම්බන්ධවද, මූල්‍ය විනිවිදභාවය සම්බන්ධවද, දූෂණ මර්ධනය සම්බන්ධවද කිසිසේත් අදවනතුරු IMF එකේ ප්‍රගතිශීලී ඉල්ලීම් තිබෙනවා නම් ඒ ඉල්ලීම් වලට කන් දීලා නැති බව අර වෙරිටේ සංවිධානය විසින් ඉදිරිපත් කරන ලද ප්‍රකාශනයකුත් පෙන්වුම් වෙනවා. අපි මේ අනුව ප්‍රකාශ කරන්නේ ප්‍රතිව්‍යුහගත කිරීම්, පරිවර්තන ක්‍රියාවලින් ආර්ථික පරිවර්තන පනත වේවා ඕනෑම පනතක් තුළ මේ උදවිය කරන්නේ හිතුවක්කාරී රාජ්‍ය පාලනය ස්ථාපිත කිරීම මිස වෙන දෙයක් නෙවෙයි, වෙන ප්‍රකෘතිශීලී දෙයක් නෙවෙයි. එනිසා ජනතාවට අපි කියන්නේ පෙළ ගැසෙමු මේ කූට උපක්‍රමශීලී රනිල් වික්‍රමසිංහ පාලනයට එරෙහිව සටන් කරව් කියන පණිවිඩය දෙමින් මම නිහඬ වෙනවා. මම මහාචාර්ය ආනන්ද ජයවික්‍රම, සමගි බුද්ධි මණ්ඩපයේ ජ්‍යෙෂ්ඨ සභාපති, ඒ වගේම පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ආර්ථික විද්‍යාව පිළිබඳ ජ්‍යෙෂ්ඨ මහාචාර්යවරු. අපි අද කතා කරන්නේ මේ රටේ පාර්ලිමේන්තුව විසින් සම්මත කිරීමට දැනට යෝජනා කරලා තියෙන තවත් එක් පනතක් පිළිබඳව, ආර්ථික පරිවර්තන පනත. ඇත්තටම මේ පනතේ නම කියවද්දී අපිට හැඟෙන්නේ, ආර්ථික විශේෂඥ විදිහට අපිට හැඟෙන්නේ, මේ සමස්ත ආර්ථිකයම කණපිට පෙරලන පනතක් විදිහට තමයි මේකේ නම පවතින්නේ. නමුත් මේ පනත ඇතුළට ගිහිල්ලා මේකේ තියෙන සෑම වගන්තියක්ම දීර්ඝ වශයෙන් කියවුවහම අපිට තේරෙනවා මේ තියෙන ආර්ථික රටාවෙන් එහාට යන්න, මේ තියෙන ආර්ථික කටයුතු වලින් එහාට යන්න කිසිම වැදගත් යෝජනාවක් මේ පනත තුළ ඇතුළත් වෙලා නැහැ. ඒ වෙනුවට තියෙන්නේ දැනට තියෙන ආයතන කෑලි කෑලි වලට කඩලා ඒ ආයතන එකින් එක වෙනස් කණ්ඩායම් වලට පවරලා ඉදිරියේදී මේ ආයතන විකුණා දැමීමේ වැඩසටහනකට අරඳීමක් කියලා තමයි මම දකින්නේ. උදාහරණයක් විදියට ගත්තොත් මේ ආර්ථික පරිවර්තන පනත මගින් ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලය අහෝසි කරලා ඒ වෙනුවට ආර්ථික කොමිසන් සභාවක් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ කොමිසන් සභාවට ඒ බලතල තියෙන කාර්යපටිපාටිය, ඒගොල්ලොන්ගේ ක්‍රියාත්මක වන ශේෂ්ත්‍ර බලපුවහම පවතින්නේ ප්‍රධාන වශයෙන් දැනට BOI, එහෙම නැත්නම් ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලය කරගෙන යන කටයුතු. ඒ ආයෝජන මණ්ඩලයේ කටයුතු තමයි මේ පුළුල් විදිහට ශේෂ්ත්‍රවලට කඩලා කඩලා කුඩා ආයතන විදිහට සකස් කරලා අලුත් නම් වලින් හඳුන්වා දෙන්න හදන්නේ. ඉතින් මේ යටතේ ශ්‍රී ලංකා ආර්ථික කොමිසන් සභාව, ශ්‍රී ලංකා ආයෝජන කලාප, ජාත්‍යන්තර වෙළඳාම සඳහා වූ කාර්යාලය, ජාතික ඵලදායිතා කොමිසන් සභාව සහ ශ්‍රී ලංකා ආර්ථික විද්‍යා හා ජාත්‍යන්තර වෙළඳ ආයතනයේ පිහිටවීම කියන ආයතන පිහිටවන්න ප්‍රධාන වශයෙන් බලාපොරොත්තු වෙනවා. දැන් අපි ගත්තහම අපිට ප්‍රශ්නයක් නෑ ආයෝජන මණ්ඩලයේ පිහිට ආයෝජන මණ්ඩලයේ වෙනුවට වෙනත් නමකින් ඒ කටයුතු කරන එක අපිට ප්‍රශ්නයක් නෑ. අපි දන්නවා 1977-78 JR ජයවර්ධන ආරම්භ කළේ මහකොළඹ ආර්ථික කොමිසන් සභාවේ, ග්‍රේට කොළඹ ඉකනොමික් කමිෂන්. එතකොට ඒක තමයි පහුකාලීනව 1980 ගණන් වෙනකොට ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලය කියලා ව්‍යාප්ත කරන්නේ. ඒ කියන්නේ මහකොළඹ ආර්ථික කලාපයෙන් බැහැරව මේ ආයෝජනය රටේ හැමතැනටම ගෙනියන්න ඕන හින්දා තමයි ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලය පිහිටවන්නේ. එතකොට ඒ ආයෝජන මණ්ඩලයට කාර්යභාරයක් තිබුණා. ආයෝජන ගෙන්වා ගැනීම, වෙළඳ කලාප පිහිටවීම, ඒ කටයුතු පවත්වාගෙන යාම, මේ ආයතනවල ආනයන අපනයන පාලනය, ඒ ආයතන වලට බදු සහන ලබා දෙනවද, වෙනත් සහන ලබා දෙනවද, ඉඩම් ලබා දීම කටයුතු, අනිකුත් යටිතල පහසුකම් ලබා දීමේ කටයුතු, මේ සියල්ලම ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලය යටතේ පැවරුණු කාර්යභාරයක්. දැන් ඒ කොටස් කඩලා අපි දන්නවා මේ මේ කුඩා ආයතන අතර බෙදා දීමට උත්සාහ කරනවා. එතකොට මේ පනතේ
අරමුණු වලට අපි ගිහිල්ලා බලපුවාම මේ අරමුණු අපිට පෙනෙනවා. පළවෙනි අරමුණ විදිහට දක්වලා තියෙන්නේ ප්‍රමාණවත් ජීවන මට්ටමක් සියලු පුරවැසියන් විසින් තමන් සහ තම පවුල්වල සමාජිකයන්ට අත්කර දීම. සියලු පුරවැසියන් විසින් තමන් සහ තමන්ගේ පවුල්වල සමාජිකයන්ට ප්‍රමාණවත් ජීවන තත්ත්වයක් අත්කර දීම. එතකොට දැන් මේ කොමිෂන් සභාවේ එහෙම නැත්නම් මේ පරිවර්තන පනතින් කොහොමද අපි පුද්ගලයෙක් තමන්ගේ පවුලට තමන්ගේ ආර්ථිකයට ඒ ප්‍රමාණවත් තරම් මේ ඵලදායිතාවයක් එහෙම නැත්නම් නිෂ්පාදනයක් ලබා දෙන්නේ කියන එක මේ පනත තුල කොහෙවත් පැහැදිලි වෙන්නේ නැහැ. නමුත් ඒක තමයි පනතේ පළවෙනි අරමුණ. ඊළඟට රාජ්‍යාංශයේ සහ පෞද්ගලික අංශයේ ආර්ථික ක්‍රියාකාරකම් මෙහෙවීම පාලනය කිරීම රට තුල ශීඝ්‍ර ආර්ථික වර්ධනයක් අත්කර ගැනීම. එතකොට දැන් ආණ්ඩුව කරන්නේ මොකක්ද? දැන් තියෙන ඒ ආයතන කරන්නේ මොකක්ද? ඒගොල්ලෝ මේ කටයුතු කරන්නේ නැද්ද? ශ්‍රී ලංකා මහා බැංකුව වෙන්න පුළුවන්, මුදල් අමාත්‍යාංශය වෙන්න පුළුවන්, ජනාධිපති කාර්යාලය වෙන්න පුළුවන්. මේ ආයතන ක්‍රියාත්මක වෙන්නේ මේ රාජ්‍ය සහ පෞද්ගලික අංශයේ මෙහෙවලා ශීඝ්‍ර ආර්ථික වර්ධනයක් ලබා ගන්න නෙවෙයිද? මෙන්න මෙතෙන්දි තමයි අපි ප්‍රශ්න කරන්නේ මේ පනත ගේන්න කලින් මේ පනතට හැඳින්වීමක් අවශ්‍යයි. අපි ඒක ප්‍රියම්බල් කියලා කියනවා ඉංග්‍රීසි. මේ පනතට හැඳින්වීමක් අවශ්‍යයි. මේ පනත යටතේ ආවරණය වන වපසරිය මොනවද? කටයුතු මොනවද? ඒ කටයුතු දැනට ක්‍රියාත්මක වෙන කටයුතුද? ඒ දැනට ක්‍රියාත්මක වෙන කටයුතු නම් ඒ ආයතන මොනවද? ඊළඟට ඒ ආයතන වලට පැවරුණු කාර්යභාරය ඒගොල්ලෝ ඉෂ්ට කරලා තියෙනවද? එහෙම ඉෂ්ට කරලා නැත්නම් තමයි අපිට අලුත් ආයතන ව්‍යුහයක් අවශ්‍ය වෙන්නේ. ඉතින් මෙන්න මේ කිසිම පැහැදිලි කිරීමක් මේ පනත තුල නැහැ. ඒ ආරම්භේ නැහැ. ආරම්භේ නැතුව ආර්ථික කොමිෂන් සභාවක් පිහිටවීම වගේ ආයතන පිහිටවල මේ කටයුතු කරගෙන යන්න උත්සාහ කරනවා. ඊළඟට මේකේ තවත් වැදගත් කරුණක් තමයි ඉලක්ක කියන එක. මොකද්ද මේ පරිවර්තන ආර්ථික පරිවර්තන පනතෙන් අපේක්ෂා කරන්නේ? ඒකේ කොටස් විදිහට තියෙනවා. ඊ විදිහට මේකේ එක අරමුණක් තමයි රාජ්‍ය ණය අනුපාතය 2032දී 95%ට දක්වා අඩු කර ගැනීම. ඊළඟට දළ මුදල් සැපයීමේ අනුපාතය 13%ට අඩු මට්ටමක පවත්වාගෙන යාම. ණය ප්‍රතිව්‍යුහගත කරන ජාතික ආර්ථිකයේ විවිධාංගීකරණය, මේ වගේ කටයුතු තමයි මේක තියෙන්නේ. ගෝලීය ආර්ථිකයේ සමග ඒකාබද්ධ වීම වර්ධනය කිරීම, ස්ථාවර සාර්වආර්ථික තුලනයක් සහ තිරසර ණය සාක්ෂාත් කර ගැනීම, කෘෂිකර්මාන්තයේ නවීකරණය, පූර්ණ ආර්ථික වර්ධනය සහ සමාජ ප්‍රගතිය. දැන් මෙන්න මේවා තමයි ඉලක්ක. දැන් කොහෙද මේ වගේ නිර්ණායක එහෙම සීමාවක් රැඳිලා තියෙන්නේ? පූර්ණ ආර්ථික වර්ධනය සහ සමාජ ප්‍රගතිය. මොකද්ද අපිට තියෙන ඉලක්කයක් නම් අපිට ළඟා විය හැකි ඉලක්කය මොකක්ද? කිසිම රටකට පූර්ණ ආර්ථික වර්ධනයක් ළඟා කරගන්න බෑ. ඇමරිකා එක්සත් ජනපදයේ වුණත්, මහා බ්‍රිතාන්‍යයේ වුණත්, බෙල්ජියම වුණත් ඒගොල්ලොන්ගේ ආර්ථික වර්ධනය හැමදාම ක්‍රියාත්මක වෙනවා. දියුණු රටවල්. එතකොට කිසිම රටකට තමන්ගේ ආර්ථික වර්ධනයේ සීමාවක් නැහැ. ඒක එතනින් එහාට හැමදාම යනවා තමන්ගේ නිෂ්පාදන කටයුතු කරගෙන යන ආකාරය යනවා. එතකොට මේ පනත තුල අපිට පේන මේ ඉලක්ක නිකන් ඉලක්ක වචනවලට බවට පත් කරලා තියෙන එක විතරයි අපි දකින්නේ. ඊළඟට තව එක වැදගත් ඉලක්කයක් තියෙනවා. 2027 වෙනකොට මේ රටේ ආර්ථික වර්ධනය, දල් දේශයේ නිෂ්පාදිතයේ වර්ධනය 5% දක්වා ළඟා වීම සහ ඒ ආසන්නයේ දිගටම ක්‍රියාත්මක කරගෙන යෑම. එතකොට ආර්ථික වර්ධනය අපේක්ෂා කරන්නේ ආණ්ඩුව මේ සියලුම පරිවර්තන වලින් පස්සේ 5%යි. හැබැයි අපි කියනවා මේ 5%ක ආර්ථික වර්ධනයක් තුලින් මේ රටේ පරිවර්තනයක් ඇති කරන්න බෑ. මේ රටේ ආර්ථික පරිවර්තනයක් වෙන්න නම් මේ ආර්ථික වර්ධන වේගය 7-8 වගේ මට්ටමකට අවම වශයෙන් ගෙනිහිල්ලා ඒක අවුරුදු 12ක්වත් එක දිගට පවත්වාගෙන යන්න ඕනේ. එතකොට තමයි මේ ආර්ථික පරිවර්තනය සිද්ධ වෙන්නේ. ජනතාවගේ ජීවන තත්ත්වය නගා සිටවන්න පුළුවන් වෙන්නේ. මිනිස්සුන්ට ජීවත් වෙන්න ප්‍රමාණවත් ආදායමක් ලබා ගන්න පුළුවන් වෙන්නේ.
එතකොට මේ සියලූම පරිවර්තනය කරලා රජය අපේක්ෂා කරන්නේ 15% ආර්ථික වර්ධනයක්. ඒක අපි මේ අර්බුදයෙන් ගොඩ ගියානම් සාමාන්‍යයෙන් අපේ රටේ 15% ආර්ථික වර්ධනයක් තියෙනවා. ආණ්ඩුව කිසිම දෙයක් කළේ නැත. ඊළඟට තව විශේෂ යෝජනාවක් තියෙනවා. බාණ්ඩ අපනයනය දලදේශීය නිෂ්පාදිතයේ ප්‍රතිශතයක් විදිහට 20-25 125 දක්වා ගෙන යාමත්, 20-30 140 දක්වා ගෙන යාමත්, 20-40 160 දක්වා ගෙන යාමත්. මේ රටේ මුළු නිෂ්පාදනයේ බාණ්ඩ අපනයනය කරන ප්‍රමාණය. එතකොට ආණ්ඩුව බලාපොරොත්තු වෙන්නේ 15% ආර්ථික වර්ධනයක්. දලදේශීය නිෂ්පාදිතයේ වර්ධනය 15%. අපි හිතමු 15-6 වගේ කියලා. හැබැයි මේ කියන සංඛ්‍යාලේඛන 90 මේ කියන අපනයන වර්ධනය යන්න නම් අපේ අපනයන වර්ධනය වෙන්න ඕන 168කින් 2040 වෙනකොට. දැන් තියෙන අගයට සාපේක්ෂව 168කින් අපේ අපනයන වැඩි වෙන්න ඕන. ඒ කියන්නේ මොකද්ද? ආර්ථිකයේ වර්ධනය වෙනවට වඩා වැඩි වේගයකින් අපිට අපනයන වැඩි කරගන්න වෙලා තියෙනවා. ඒක පොඩි සරල සුළු ගණනකින් නෙමෙයි 168කින්. දැනට 25%ක් තියෙන එක 66%ක් දක්වා ගෙනියන්න වෙනවා. ආර්ථික වර්ධනයේ 10%ක් මම සංඛ්‍යාවක් එකතු කරලා. එතකොට ඒ කියන්නේ දැනට රට තුල නිෂ්පාදනය කරන නමුත් අපනයනය නොකරන බාණ්ඩ සියල්ලම අපනයනය කරන්න අපිට සිද්ධ වෙනවා. ඒ වගේම වැඩි ප්‍රතිශතයක් අපනයනය කරන්න සිද්ධ වෙනවා. එතකොට ඒක කරන්න බැරි දෙයක්. අපි අපනයනය කරන්න පුළුවන් බාණ්ඩ මේ වෙලාවේ නිෂ්පාදනය කරන්නේ නැහැ. අපි කියනවා ඒක නන් ට්‍රේඩබල්ස් කියලා. සමහර බාණ්ඩ හා සේවා අපනයනය කිරීමට නොහැකි වේවා. රට තුලම පරිභෝජනය කළ යුතු වේවා. එතකොට මේ සංඛ්‍යාලේඛන තුලින් පෙන්වන්නේ මේ ආර්ථික පරිවර්තන පනත මේගොල්ලෝ හදිසියේ ගේනවා දේශපාලන වාසි අරමුණු කරගනිමින් තමන්ගේ හෙංචයියන්ට තමන්ගේ ඒ තමන්ට සේවය කරන ඇතැම් පුද්ගලයන්ට රැකී අවස්ථා දීමේ අරමුණින් ගෙන දෙයක් විදිහට මේක මම මුලින්ම දකිනවා. හැම තැනම උපදේශක සභා, කාරක සභා, මණ්ඩල මේ සියල්ලම දාලා ඒවට තමන්ගේ හිතවතුන් ජනාධිපතිවරයාට පත් කර ගැනීමේ බලය තියෙනවා මේ පනත තුල. එතකොට මේ සංඛ්‍යාලේඛන ආර්ථික පරිවර්තන පනතේ කාර්යයන් එක්ක ගැලපෙන්නේ නැහැ. ඉලක්ක සහ කාර්යයන් ගැලපෙන්නේ නැහැ. ඉලක්ක සහ අරමුණු ගැලපෙන්නේ නැහැ. එතකොට මේ පනත අපි දකින්නේ මේ වෙලාවේ ජනාධිපතිවරයා මේක ගේන්නේ අර දැන් එයා හැමතැනම පනත ගෙනල්ලා අලුත් පනතක් ගේන්න ඕනවට ගෙනල්ලා මේ BOI කියන ආයතනය ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලය කෑලි කෑලි වලට කඩලා ඉදිරියේදී මේවා කාර්ය සාධනේ නැහැ කියලා ඵලදායිතාවේ නැහැ කියලා මේ ආයතන පෞද්ගලීකරණය කිරීමේ අරමුණකින්. මොකද මේ සෑම ආයතනයකටම අරමුදලක් තියෙනවා. ඒ සෑම ආයතනයක අරමුදලක්ම ක්‍රියාත්මක වෙන්නේ රජයෙන් ලබා දෙන මුදල් වලින් සහ ඊට පස්සේ ඒ ආයතනය සොයා ගන්නා මුදල් වලින්. එතකොට මේ මුදල් භාවිතා කරලා පුළුවන්, එහෙම නැත්නම් මේ මුදල් යොදා ගන්න පුළුවන් පෞද්ගලික අංශයේ අරමුණු එක්ක සංසන්දනය කරලා පෞද්ගලික ව්‍යවසායය මේ තුළට ඇතුල් කරන්න පුළුවන්. එතකොට මේ සම්බන්ධයෙන් අපිට දීර්ඝ වශයෙන් සාකච්ඡා කරන්න පුළුවන්. නමුත් අපි බලාපොරොත්තු වෙනවා දැන් මේ වෙනකොට රට තුල ක්‍රියාත්මක වන ආයතනත් එක්ක මේ පනත ගැලපෙනවද කියලා. අපි මම තව එක උදාහරණයක් ගන්නම්. මේක යෝජනා කරනවා Office of International Trade OIT ජාත්‍යන්තර වෙළඳාම සඳහා වූ කාර්යාලය. ඊළඟට දැනට ක්‍රියාත්මක වෙනවා මහා භාණ්ඩාගාරයේ යටතේ, එහෙම නැත්නම් මුදල් අමාත්‍යාංශයේ ආයතන දෙකක්. එකක් තමයි විදේශ වෙළඳාම සහ ආයෝජනය සඳහා වූ දෙපාර්තමේන්තුව. තව ආයතනයක් ක්‍රියාත්මක වෙනවා ආනයන අපනයන වෙළඳාම පිළිබඳ දෙපාර්තමේන්තුව විදිහට. එතකොට දැන් මේ ආයතන දෙකයි මේ OIT එකයි සම්බන්ධ වෙන්නේ කොහොමද? ඊළඟට අපි දකිනවා වෙනම අමාත්‍යාංශයක් තියෙනවා වෙළඳාම හා
වෙනදාම පිළිබඳව. එතකොට ඒ අමාත්‍යන්සේ තුළත් මේ කටයුතු සිද්ධ වෙනවා. දැන් මේ පනත ගෙනද්දි මේ OIT ආයතනය පිහිටවද්දි අර තියෙන දැනට තියෙන රාජ්‍ය ආයතනත් එක්ක මේක කිසිම විදිහකින් සම්බන්ධ කරන්නේ නැහැ. ඒවට අමතරව තමයි මේ ජාලයත් නිර්මාණය කරන්නේ. එතකොට අපිට පේනවා මේ තුල ඉදිරියේදී රට තුල ඵලදායිතාවයේ වැඩි වෙනවට වඩා ආර්ථික පරිවර්තනයක් සිද්ධ වෙනවට වඩා මේ ආයතන අතර ගැටුම් නිර්මාණය වීමේ වැඩි ඉඩකඩක් පවතිනවා. ආයෝජනයක් අනුමත කරගන්න බැරි තත්ත්වයක් එන්න පුළුවන්. අපිට විදේශ වෙළඳපළ අපනයනය කරන්න භාණ්ඩ අපනයනය කිරීමට වෙළඳපළක් සොයාගන්න බැරි වෙන්න පුළුවන් මේ ආයතන අතර කඹෑදීමක් නිර්මාණය වෙලා. ඉතින් ඒක නිසා අපි කියන්නේ ජනාධිපතිවරයාගෙන් අපි ඉල්ලා සිටිනවා මේ පනත ගේන්න කලින් පැහැදිලි කරන්න දැන් අපේ රටේ ක්‍රියාත්මක වෙන ආර්ථික තත්ත්වය මොකක්ද? මේ සම්බන්ධව මේ ශේත්‍රවලට අදාළ ආයතන මොනවද? ඒ ආයතනවල කාර්ය සාධනය ගැන ඔබතුමා දරන මතය කුමක්ද? ඒ ආයතනවල කාර්ය සාධනය අඩුණා. එහෙම නැත්නම් ඒ ආයතනවල කාර්ය සාධනය නැත්නම් ඒ තුලින් මේ අලුත් ආයතන නිර්මාණය කරලා කාර්ය සාධනය වැඩි කරන්න පුළුවන්ද? අනිත් එක තමයි මේ අලුත් ආයතන නිර්මාණය කිරීම අලුත් ආයතනත් නැවත සුදු වලින් බවට පත් වෙයිද කියන ප්‍රශ්නය අපිට තියෙනවා. ඊට අමතරව විශාල වශයෙන් මේ ආයතන මේ පනත ගෙන ඒම තුළ නීතිමය වශයෙන් ගැටලු තියෙනවා. ආයෝජන අනුමත කිරීමේ බලය යම්කිසි අවස්ථාවකදී සම්පූර්ණයෙන්ම අදාළ අමාත්‍යංශයේ ඇමතිවරයාට පැවරෙන තත්ත්වයන් නිර්මාණය කරලා තියෙනවා. ජනාධිපතිවරයාට හිතූ මතේ බෝඩ් මෙම්බර්ස් අයින්කරන්ඩ සභාපතිවරු අයින්කරන්ඩ බලය තියෙනවා. කෙනෙක් අපි හිතමු දේශපාලන හේතු නිසා මේ මණ්ඩලයකින් අයින්කරොත් ජනාධිපතිවරයා විසින් අයින්කරොත් අපි හිතමු දේශපාලන හේතුවක් හින්දා අයින් කරා කියලා ආයේ කිසිම දවසක ඒ පුද්ගලයාව මේ කමිටු වලට පත් කරන්න බෑ, මේ බෝඩ් වලට පත් කරන්න බෑ. ඒක නිසා අපි දකින්නේ මේවා නීතිමය ගැටලු තියෙනවා, පුද්ගලයන්ගේ අයිතිවාසිකම් පිළිබඳ දරුණු ගැටලු තියෙනවා. ඊට වඩා එහා ගිහිල්ලා අපි අද කතා කරන්නේ මේ පනත තුලින් මේ රටේ ආර්ථික පරිවර්තනය සිද්ධ වෙනවද කියන එක පිළිබඳ. ඒකේ ඒ සඳහා මගේ මතය නම් මේ පනත තුලින් මේ රටේ අලුත් ආර්ථික පරිවර්තනයක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වෙනුවට සිද්ධ වෙන්නේ දැනට ක්‍රියාත්මක වෙන BOI වගේ ආයතන, ඊළඟට මුදල් අමාත්‍යාංශයේ යටතේ ක්‍රියාත්මක වන ඇතැම් දෙපාර්තමේන්තු ඒ කඩාබිඳ දාලා ඒවයි කාර්ය සාධනය ඒ වගේ එහෙම නැත්නම් වැඩපිළිවෙල කඩාකප්පල් කිරීම පමණයි කියන එක මම මේ අවස්ථාවේ සඳහන් කරන්න ඕනේ. ඒක නිසා මම මේ රටේ ජනතාවගෙන් ඉල්ලා සිටිනවා මේ පනත අනිවාර්යෙන් පරාජය කළ යුතුයි. රනිල් වික්‍රමසිංහ සත්භාවයෙන් නෙවෙයි මේ පනත ගේන්නේ. රනිල් වික්‍රමසිංහ යම්කිසි පනතක් ගේනවා නම් ඒකේ අරමුණ මේ ආයතන විකුණලා, මේ ආයතන කෑලි කෑලි වලට කඩලා විකුණලා මේ රාජ්‍ය අංශයෙන් මේ ආයතන ඉවත් කිරීම තමයි ඔහුගේ අරමුණ. ඒක නිසා අපි යෝජනා කරනවා විපක්ෂයටත් ඒ මම මහාචාර්ය ගීතානි බුලංකුලම ආර්ථික විද්‍යාව පිළිබඳ මහාචාර්ය. අපි අද මාධ්‍ය සාකච්ඡාව තුළින් බලාපොරොත්තු වෙන්නේ 2024 මැයි මාසේ 14 වෙනිදා ආර්ථික පරිවර්තනයේ නමින් කෙටුම්පත් කරපු ලියවිල්ල පිළිබඳව සාකච්ඡා කිරීමට. මේ ලියවිල්ලේ මූලික විදිහට බලපුවාම අපි න්‍යායාත්මක කතා කරන ආර්ථිකයට පොදු වෙච්ච අරමුණු කීපයක් තියෙනවා. ඒ තමයි ආර්ථික වර්ධනය හා සංවර්ධනය, සමග තිරසර සංවර්ධනය, සේවා නිවුක්තිය, උද්දමනය සහ බාහිර මිල ස්ථායීතාවය. එතකොට මේක ලෝකයේ දුප්පත් උනත් පොහොසත් උනත් දේශපාලන දර්ශනය කුමක් උනත් ලෝකයේ සෑම රටකම මූලික අපේක්ෂාව, අපි ඕකට කියනවා සාර්වාර්ථික අරමුණු, ඕනෑම බලයට පත්වෙන ආණ්ඩුවක් රජයක වගකීම තමයි මේ අරමුණු එක්ක ආර්ථික කටයුතු කළමනාකරණය කර ගැනීම. එතකොට මේ ආර්ථික පරිවර්තන පනත නමින් හඳුන්වන මේ පනතේ අරමුණු වෙලා තියෙන්නේ මේ කියන කාරණා හතරමයි. එතකොට මෙතන තියෙන මන් දකින කාරණය තමයි
සුවිශේෂී පරිවර්තනය කියන්නේ මොකක්ද? ඕනෑම රටකට පොදුවෙච්ච සාර ආර්ථික අරමුණු එක්ක ගමන් කරනකොට ඒක ඒ කාල වකවානුවල බලයට පත් වෙලා තියෙන රට රජයක ආණ්ඩුවක වගකීම. අපි දන්නවා 1965 ඉඳන්ම ගත්තහම වගා සංග්‍රාමය, 1975 77 ධර්මිෂ්ඨ සමාජයේ, 1994 සාමය හා සමෘද්ධිය, ඒ වගේම 2019 සෞභාග්‍යයේ ඉදිරි දැක්මෙන් බංකොලොත් ආර්ථිකයක් අපිට ලැබුණා. එතකොට අපිට පේනවා හැම කාල වකවානුවකම දේශපාලන ක්‍රමවේදය තුළ රටක රාජ්‍ය පාලනයට මැදිහත් වෙනකොට යම් කිසි ප්‍රතිපත්ති සමුදායක් එක්ක තමයි රාජ්‍ය පාලනය හා සහ සම්බන්ධ වෙන්නේ. ඒක නිසා මේ පරිවර්තන පනත දිහා බැලුවාම ඒකේ මට දකින්න සුවිශේෂී කාරණාවක් ඇත්තටම නැහැ. අනිත් කාරණේ තමයි ආර්ථික වර්ධනය සංවර්ධනය සේවා නිවුක්තිය මේ කියන කාරණා වචන සමුදායක් විතරක් නම් ඒ පරිවර්තීය වෙනසට යන්නේ කොහොමද කියන කාරණය විශ්ලේෂකයෙක් විදිහට මල් ළඟ තියෙන ප්‍රශ්නයක්. මොකෝ දැන් මේකේ එක තැනක තියෙනවා, එක තැනක නෙමෙයි, මේ ආර්ථික කාරණා දිගින් දිගටම ලියවිලා තියෙනකොට අපි දන්නවා අපේ ආර්ථිකයේ දැන් බංකොලොත් ආර්ථිකයක් වීමට මුල් වෙච්ච එක කාරණයක් තමයි විදේශ ණය, එහෙමත් නැත්නම් ණය තිරසාර නොවීම. එතකොට අපි දන්නවා ජාතික නිෂ්පාදිතයෙන් GDP එකෙන් 100%-102% අපේ ණය ප්‍රමාණය, මේක 95% දක්වා පහළ මේට ගෙනීමට මේ ආර්ථික පරිවර්ත පනතුල තුන එහෙමත් නැත්නම් කෙටුම්පත තුල සඳහන් වෙලා තියෙනවා. නමුත් මේ ක්‍රමවේදය මොකද්ද? අපිට වැදගත් වෙන්නේ ආර්ථික විශ්ලේෂකයෝ විදිහට යම් කිසි ධනාත්මක ගමනකට යනවනම් ඒ කටයුත්ත සඳහා ළඟාවන ක්‍රමවේදය කෙසේද කියන එක අපි පැහැදිලිව දැනගත යුතුයි. අනිත් පැත්තෙන් මේ සඳහා මේ වගේ කාරණා ගණනාවක් තියෙනවා. මේ ප්‍රධාන අරමුණු 4 සහ සම්බන්ධ වෙච්ච. එතකොට මේ කාරණාවල මා දකින දේ තමයි මේ වගේ ප්‍රායෝගික භාවයක් නැහැ. යම් කිසි ලියවිල්ලක් වචන සමුදායක් තුල සඳහන් වූ පමණින් එහි ප්‍රායෝගික එහෙමත් නැත්නම් ක්‍රියාවට නැන්වීමේ ඇති හැකියාව අපිට හඳුනාගත නොහැකි නම් එවැනි පනතක් එහෙමත් නැත්නම් කෙටුම් පතක් ඉදිරිපත් කිරීමේ අරමුණ මොකද්ද කියන කාරණේ තියෙනවා. අනිත් මේ කාරණේ මට තවත් අහවුරු කරන්න පුළුවන් කාරණයක් තමයි අපේ මෙතන තියෙනවා මේ බහුමාන දරිද්‍රතා අනුපාතය සම්බන්ධයෙන් කතා කරලා, ඒ කියන්නේ අපි ජාත්‍යන්තර වශයෙන් දරිද්‍රතාවය පිළිබඳව කතා කරද්දී භාවිතා කරන මිනුම් මේකකයක්. එතකොට මේකේ මැනුම් කිරීමේදී ප්‍රධාන දර්ශක විදිහට අධ්‍යාපන සෞඛ්‍ය සහ ජීවන තත්ත්වය කියන කාරණා සලකා බලනවා. දැන් මේ දරිද්‍රතාවය මේ පහළ නන්වා ගැනීමට සඳහන් කරලා තියෙනවා. හැබැයි අනුගමනය කරන ක්‍රමවේදය මොකද්ද? මේ පරිවර්තනයක් නම් පැහැදිලි වෙනස අපිට පේන්න ඕන. මොකද දැන් ශ්‍රී ලංකාවේ මෙතෙක් ඉතිහාසය තුළ දුගීභාවය නැති කිරීම වෙනුවෙන් විවිධ වැඩසටහන් ක්‍රියාත්මක කරලා තියෙනවා. විවිධ ආයතන ඉදිරිපත් වෙලා තියෙනවා. විවිධ නිලධාරීන් කටයුතු කරලා තියෙනවා. හැබැයි අදත් අපි බැලුවාම ප්‍රදේශ වශයෙන් දරිද්‍රතාවය අපිට දකින්න තියෙනවා. වයස් ભેදාණුව අපිට දරිද්‍රතාවය දකින්න පුළුවන්. දිස්ත්‍රික්ක වශයෙන් ගත්තහම දරිද්‍රතාවයේ ස්වභාවයන් හඳුනා ගන්න පුළුවන්. ඒ වගේ විතරක් නෙවෙයි දරිද්‍රතාවයේ තීව්‍රතාවයේ ඉහළ මට්ටමක තියෙනවා. එහෙමනම් මෙතෙක් දරිද්‍රතාවය නැති කිරීම වෙනුවෙන් විවිධ වැඩසටහන්, විවිධ පුජ්‍යලයෝ, විවිධ ආයතන විවිධාකාරයෙන් ක්‍රියාත්මක කරලත් දරිද්‍රතාවයේ තීව්‍රතාවයේ ඉහළ මට්ටමක තියෙනවා නම් මේ ආර්ථික පරිවර්තනය වෙනුවෙන් ඉදිරිපත් වෙච්ච ලියවිල්ලේ සඳහන් දරිද්‍රතාවය පහළ මට්ටමකට ගෙනේනවා යන කියන කාරණය තහවුරු කරගත්තේ ගත හැක්කේ කෙසේද යන ප්‍රශ්නය විශ්ලේෂකයෙක් විදිහට මා ළඟ තියෙන කාරණයක්. ඒක නිසා මෙවැනි කාරණා තමයි ඇත්තට මේ පරිවර්තන ආර්ථික පරිවර්තන කෙටුම්පත තුළ සඳහන් වෙලා තියෙන්නේ. ඒක නිසා මම සඳහන් කරන්න ඕන රටක සාර්ථකත්වය එහෙමත් නැත්නම් ආර්ථික, දේශපාලන සහ සමාජීය ස්ථාවරත්වය වෙනුවෙන්
පළමුුවෙන්ම විශ්වාස භාවය කම්ෆිඩන්ස් කියන එක තහවුරු කරගණ්ඩෝ. ඒ විශ්වාස භාවන්ත භාවය තහවුරු කරගන්නට තියෙන පළවෙනි දේ තමයි දේශපාලන ස්ථාවරත්වය තහවුරු කර ගැනීම. දේශපාලන ස්ථාවරත්වය තහවුරු කර ගැනීමට නම් අපි දන්නවා විවස්ථානුකූලව අදාළ මැතිවරණ පවත්වන්න ඕන. ඒ තුළ කම්ෆිඩන්ස් කන්සෙප්ට් එහෙමත් නැත්නම් සංයුතීන් සහ සංගත භාවයන් තහවුරු කරගන්නට ඕන. ඒ තුළ තමයි හොඳ ආකාරයේ සංකල්ප බිහිවෙන්නේ, කන්සෙප්ට් ඩිවලප් වෙන්නේ. හොඳ කන්සෙප්ට් ඩිවලප් වෙන්න නම් අනිවාර්යයෙන්ම හොඳ නිර්මාණශීලී චරිත අවශ්‍යයි. ඒ චරිත හරහා තමයි ආයතන තිබුණාට පමණක් ප්‍රමාණවත් නැහැ. ඒ ආයතන සඳහා නිර්මාණශීලීව සාර්ථකව නායකත්වය දීමට හැකියාව ඇති වෙන්නේ. දැන් මේ පනත තුලින් ප්‍රධාන වශයෙන් ආයතන පහක් පිහිටු වීමට නිර්දේශ කරලා තියෙනවා. එතකොට මේ අලුතෙන් මේ ආයතන පහක් නිර්දේශ කරලා මේ ආයතන පහ පිහිටු වීම තුල බලාපොරොත්තු වෙන්නේ කුමක්ද කියන එක පිළිබඳව මට ගැටලුකාරී ස්වභාවයක් තියෙනවා. මොකද අපි දන්නවා ආයතන වලට පත් කරන්න මානව සම්පත අවශ්‍යයි. මේ මානව සම්පත කොයි ආකාරයෙන්ද හඳුනාගන්නේ? මොකද කෙටි කාලිනු අපි දන්නවා පුජ්‍යලයන් අලුතෙන් නිර්මාණය කරන්න බෑ. ඉන්න පුජ්‍යලයෝ තමයි අපිට ගන්න මේ තෝරා බේරා ගන්න වෙන්නේ. එතකොට මේ තෝරා බේරා ගැනීමේ ක්‍රමවේදය සහ ඒ සඳහා නායකත්වය ලබා දෙන්නේ කෙසේද කියන කාරණා බොහොම ගැටලු සහගතයි. ඒක නිසා මෙවැනි වකවානුවක සැබෑ චරිත හඳුනාගෙන මේ කටයුතු බොහොම විනෝදාත්මක ස්වභාවයක් තුළ අර capacity to enjoy කියන concept එක ඕන වැඩ කරන්න. එහෙම නැත්නම් මේක හරි මේ අසහනකාරී වාතාවරණයක් තුළ වඩා හොඳ දෙයක් ආර්ථිකයට රටට දායාද කරන්නට කිසිවෙකුට හැකියාවක් ඇත්තේ නැහැ. ඒක නිසා මෙන්න මේ නිර්මාණශීලී චරිත හඳුනාගෙන ඒ ඔස්සේ යහපත් එහෙමත් නැත්නම් පරිවර්තී ආර්ථිකයක් කියන දේ තුළ අපි බලාපොරොත්තු වෙන මේ තිරසාර ආර්ථිකයක්, සේවා නියුක්තිය ඉහළ නන්වාගමින්, දරිද්‍රතාවය පහළ මට්ටමක තබා ගනිමින්, අභ්‍යන්තර සහ මිල ස්ථායිතාවය හොඳ මට්ටමක පවත්වාගෙන යෑමින් ආර්ථික කටයුතු කළමනාකරණය කිරීමට අවශ්‍ය තෝතැන්න හැදීමට අවශ්‍ය දේශපාලන ස්ථාවරත්වය පළමු කොටම මේ භූමියේ ස්ථාපිත වීම අත්‍යවශ්‍යයි කියන කාරණය මේ වෙලාවේ මතක් කරන්නට කැමතියි. දාන් කලානිදි නේවිස් මොරයස් இலங்கை திறந்தபல் இலக்கலத்தில் சிரேஷ்ட விரிவுரையாளர். இன்று நாங்கள் இங்கு கூடியிருப்பது ஒரு முக்கியமான சட்ட மூலத்தை பற்றி எங்களுடைய கருத்துக்களை தெரிவிப்பதற்கு. எங்களுக்கு தெரியும், அண்மை காலமாக இப்போது இருக்கின்ற அரசாங்கம் பல வகையான சட்ட மூலங்களை அவசர அவசரமாக பாராளுமன்றத்தில் நிறைவேற்றிக் கொள்வதற்கு முயற்சி செய்திருக்கிறார்கள். அது உயர்கல்வி சம்பந்தமான சட்ட மூலமாக இருக்கலாம், இது போன்ற பல வகையான சட்ட மூலங்களை கடைசியாக இப்பொழுது ஒரு சட்ட மூலத்தை கொண்டு வந்திருக்கிறார்கள். பொருளாதார நிலை மாற்று சட்ட மூலம் என்று ஒன்றை கொண்டு வந்திருக்கிறார்கள். இந்த சட்ட மூலத்தை கொண்டு வருவதற்கு முதலில் நாங்கள் கேட்க வேண்டிய கேள்வி, இந்த அரசாங்கத்திற்கு மக்கள் ஆணை இருக்கின்றதா என்று. இது இந்த சட்ட மூலமானது எமது நாட்டின் சமூக அரசியல் பொருளாதார நிலைமைகளில் பல்வேறு வகையான பாரிய தாக்கங்களை ஏற்படுத்தக்கூடிய ஒரு சட்ட மூலமாக இது காணப்படுகின்றது. அவ்வாறான ஒரு சட்ட மூலத்தை மக்கள் ஆணையற்ற ஒரு அரசாங்கம் எவ்வாறு கொண்டு வர முடியும்? அதுவும் தங்களுடைய ஆட்சி காலத்தின் கடைசி பகுதியில் 2-3 மாதங்களே எஞ்சியிருக்கும் நிலையில் இதை அவசர அவசரமாக பாராளுமன்றத்தில் நிறைவேற்ற முனைவது மிக ஒரு சந்தேகத்துக்கிடமான ஒரு விடயமாக எங்களுக்கு தெரிகின்றது. இதை ஆராய்ந்து பார்க்கும்போது, இதிலுள்ள விடயங்களை எடுத்து நோக்கும்போது, ஒரு சிலருடைய சிந்தனையில் ஏற்பட்ட சில பொருளாதார கொள்கைகளின் அடிப்படையில் அல்லது தங்களுடைய சிந்தனைக்கு
ஏற்ற வகையில், தங்களுக்கு ஏற்ற வகையில் சில பொருளாதார கொள்கைகளை இந்த சட்ட மூலத்தில் புகுத்தி இருக்கிறார்கள். சட்டங்கள் போட்டு பொருளாதாரத்தை வளர்ச்சி செய்ய முடியாது. அது ஒரு நாட்டின் பொருளாதாரத்தின் வளர்ச்சி என்பது பல காரணிகளில் தங்கியுள்ளது. ஆகவே பொருளாதார வளர்ச்சி குறிப்பிட்ட ஆண்டில் குறிப்பிட்ட வீதம் இருக்க வேண்டும் என்று சொல்வதெல்லாம் ஒரு நடைமுறைக்கு ஒவ்வாத செயல்களாக காணப்படுகின்றன. எதிர்வரும் அரசாங்கங்களுக்கு இது ஒரு சவாலாக காணப்படும். அவர்களுடைய சுதந்திரத்தை இது இல்லா செய்யும். ஆகவே இந்த வகையில் இதை பார்க்கும்போது இது எங்களுடைய அரசியல் அமைப்புக்கு முரணானதாக கூட இது இருக்க முடியும். காரணம், எதிர்காலத்தில் வரக்கூடிய அரசாங்கங்களுக்கு தங்களுடைய பொருளாதார கொள்கைகளை முன்வைப்பதற்கு இடமில்லாமல் போகலாம். அல்லது இதை அடையாத பட்சத்தில் அவர்களுக்கு என்ன நடக்கும்? இதெல்லாம் வந்து சில வேளைகளில் சிறுபிள்ளைத்தனமான ஒரு சரத்துக்களாக நாங்கள் நோக்க முடியும். அடுத்ததாக, இந்த சட்டமூலத்தை முன்வைப்பதற்கு தேவைப்படுவது எங்கள் எல்லாருக்கும் தெரியும், மக்களுடைய கருத்து கணிப்பு தேவைப்படும். அதாவது நான் ஏற்கனவே கூறியபடி சமூக அரசியல் பொருளாதார நிலைகளில் பாரிய மாற்றங்களை ஏற்படுத்தக்கூடிய சட்டமூலங்களை முன்வைக்கும்போது இதுக்கு ஒரு வழிமுறை இருக்க வேண்டும். அதாவது பொதுமக்கள், சிவில் அமைப்புகள் மற்றும் ஏனைய சமூகத்தின் அங்கத்தவர்கள் இதில் பங்கேற்றிருக்க வேண்டும். சடதியாக இந்த சட்டமூலம் கொண்டு வரப்பட்டிருக்கின்றது. யாருடைய ஆலோசனைகளும் பெற்றதாக எமக்கு தெரியவில்லை. பொதுவாக குறிப்பாக பொதுமக்களின் ஆலோசனை பெற்றதாக எங்களுக்கு தெரியவில்லை. ஆகவே இதுக்கு மக்கள் ஆணையை கொடுப்பார்களா என்று எங்களுக்கு தெரியாது, கொடுக்கக்கூடாது. காரணம், இதனுடைய இந்த புதிதாக ஏற்படுத்த போகின்ற நிறுவனங்களுக்கு இருக்கின்ற அதிகாரங்களை எடுத்து பார்க்கும்போது அவை பாரிய அதிகாரங்கள். குறிப்பாக இந்த புதிதாக நிறுவப்பட போகின்ற நிறுவனங்களை எடுத்து பார்க்கும்போது அவற்றிற்கு எந்த இடத்திலும், நாட்டில் எந்த இடத்திலும் உள்ள சொத்துக்களை அல்லது நிலத்தை முதலீட்டு வலயமாக பிரகடனப்படுத்த முடியும், அதை தங்கள் கையகப்படுத்த முடியும், அதை தங்களுக்கு ஏற்றவாறு நிர்வகிக்க முடியும். ஏனைய நிறுவனங்கள் அதை கேள்வி கேட்க முடியாது. உதாரணமாக மாகாண சபைகள் கூட இதில் கேள்விகள் எழுப்ப முடியாது. ஆகிய இதெல்லாம் பாரதூரமான விஷயங்கள். அத்தோடு இந்த நிறுவனங்கள் தங்களுக்கு ஏற்ற வகையில் வெளிநாடுகளில் கிளைகளை அமைக்கலாம், தங்களுக்கு ஏற்ற வகையில் தனியார் நிறுவனங்களை உருவாக்கி கொள்ளலாம். ஆகவே என்னுடைய சகோதர பேராசிரியர் கூறியது போல இப்போது இருக்கின்ற நிறுவனத்தை முதலீட்டு சபையை உடைத்து துண்டு துட்டாக உடைத்து அதை வெவ்வேறு வகைகளில் தனியார்மயப்படுத்தும் முயற்சி நடக்கின்றதா என்ற கேள்வியெல்லாம் இந்த சட்ட மூலத்தில் நாங்கள் எழுப்பக்கூடியதாக இருக்கின்றது. அடுத்ததாக பார்த்தமாண்டால், அண்மை காலமாக எங்களுக்கு தெரியும் இந்த மக்கள் எழுச்சியின் பிற்பாடு ஏற்பட்ட விழிப்புணர்வு தான் எங்களுடைய அரசு நிறுவனங்கள் வந்து வெளிப்படைத்தன்மையுடனும் ஊழல் இல்லாமலும் செயற்பட வேண்டும். ஆனால் இப்போது உருவாக்கப்பட போகின்ற இந்த அரசு நிறுவனங்கள், குறிப்பாக இந்த நிறுவனங்கள் மக்களின் வரிப்பணத்தில் நிர்வகிக்கப்படுவதற்காகத்தான் இவை உருவாக்கப்படுகின்றது. ஆகவே மக்களின் வரிப்பணத்தில் இயங்கப் போகின்ற இந்த நிறுவனங்களுக்கு உரிய சபைகளை தேர்ந்தெடுப்பது, அவர்களை நியமிப்பது என்பதெல்லாம் வந்து ஒரு பொதுவான பொது விடயங்கள், பொதுமக்கள் அறிந்து கொள்ள வேண்டிய விடயங்கள். ஆகவே தனிப்பட்ட முறையில் ஜனாதிபதியோ அமைச்சரோ தங்களுக்கேற்ற வகையில் சபைகளை உருவாக்குதல் அல்லது அதுக்கு அதிகாரிகளை நியமிப்பது வந்து நிச்சயமாக மிகப்பெரிய ஒரு ஊழலுக்கு வழிவகுக்கும். ஆகவே எங்களுடைய நாட்டில் மீண்டும் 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 அரசு நிறுவனங்களை ஊழலுக்கு உட்படுத்தி அதை இல்லாதொழிக்கும் நிலைதான் மீண்டும் மீண்டும் காணப்படுகிறது. ஆகவே இந்த விடயங்களை எடுத்து பார்க்கும்போது இந்த புதிதாக அமைக்கப்பட்டிருக்கின்ற இந்த சட்டம் மூலமானது ஒரு நல்ல நோக்கத்தோடு கொண்டு வரப்பட்ட சட்டம் மூலமாக இல்லாமல், இதில் வெளிப்படைத்தன்மை இல்லாமல், இது ஏதோ சில குறிப்பிட்ட அரசியல் காரணங்களுக்காக இதை அவசர அவசரமாக நிறைவேற்றி கொள்ள முனைகின்றார்கள். ஆகவே நாங்கள் சொல்வதெல்லாம், இந்த இவ்வகையான திட்டங்கள், இவ்வகையான நிலைமாற்ற பொருளாதார நிலைமாற்ற சட்ட மூலங்களை கொண்டு வரும்போது அது மக்கள் முன் சமர்ப்பிக்கப்பட வேண்டும். மக்கள் முன் சமர்ப்பித்து கருத்து கணிப்பெடுக்கப்பட்டு தேர்தலில் இவ்வகையான சட்ட மூலங்களுக்கு அல்லது கொள்கைகளுக்கு மக்கள் ஆணை வழங்க வேண்டும். அப்பொழுதுதான் இத்தகைய சட்ட மூலங்கள் நாங்கள் ஒரு
பிரயோசனமான சட்ட மூலங்களாகவும் மக்கள் ஆணை பெற்ற சட்ட மூலங்களாகவும் எதிர்காலத்தில் நன்மை அடையக்கூடிய சட்ட மூலங்களாகவும் விளங்கும் என்பதை கூறிக்கொண்டு விடைபெறுகிறேன். நன்றி.